හරි. දරුවෝ මේ වීඩියෝ එක දිහා හොඳට බලන්න. මේ ආධාරක ප්‍රජනන තාක්ෂණික ක්‍රමවේදයන් වල මිල අධිකම ක්‍රමවේදය නැත්නම් වඳ පිරිමින් සඳහා භාවිතා වන ක්‍රමවේදය වන අන්තක් සෛලප්ලාස්මීය ශුක්‍රාණු නික්ෂේපන ක්‍රමවේදය ඔබට පේනව ඇති. තෝරා ගන්නා ලද එක් ශුක්‍ර සෛලයක් සක් කරලා ගන්නවා කටුවක් ඇතුළත. හරි. කටුවක් ඇතුළතට සක් කරලා ගන්නවා. අපි කියනවා නීඩ්ලයක් ඇතුළට ගන්නවා කියලා. දැන් ඔබට පේනවා ඇති ඔන්න ඒ කටුව ඇතුලේ තියෙන ශුක්‍රාණු සෛලය. ඔය ඔබට ලොකුවට පේන සෛලය තමයි ඩිම්බ සෛලය. මේ සියල්ලක්ම කරන්නේ අන්වීෂ වලින් බලාගෙන ජීවාණු හරිත තත්ත්වය ඇත්තේදී නාලස්තව තමයි මේක කරන්නේ. ඔන්න දැන් ඩිම්බේ ඔබට පේනවා. දැන් අපි කරන්න යන්නේ අර කටුවෙන් ඩිම්බේ සිදුරු කරලා අර ගත්තු ශුක්‍රාණු සෛලය මේ ඩිම්බේ ඇතුළට ඇතුල් කරන්නයි යන්නේ. හොඳට බලාගෙන ඉන්න මොකද කරන්නේ කියලා. හරි. ඒ අනුව මේ සඳහා උපකරණ කීපයක් පාවිච්චි කරනවා. එකකින් ඩිම්බේ අල්ල ගන්නවා අපි. අල්ලගෙන ඉන්න තුරුව සිදුරු කරලා ඩිම්බේ සිදුරු කරලා අර තෝරා ගන්නා ලද ශුක්‍රාණුව කියන එකේනාව ඩිම්බේ ඇතුළට ඇතුල් කරන්නයි යන්නේ. හරි. හොඳට බලාගෙන ඉන්න. ඔන්න දැන් අපි මේ නීඩල් එකකින් ඩිම්බේ සිදුරු කරනවා. සිදුරු කරලා අර ගත්ත ශුක්‍රාණු සෛලය ඩිම්බේ ඇතුළට දානවා. ඩිම්බේ ඇතුළට දැම්මට පස්සේ සංසේචන ක්‍රියාවලිය සිද්ධ වෙලා ඒක ප්‍රතිඵලයක් විදිහට ද්විගුණ යුක්තාණු ඇති වෙනවා. ඔබට පේනවා ඇති නීඩල් එකකින් සිදුරු කරලා අර ශුක්‍රාණු සෛලය පිට කරන ආකාරය. අර ශුක්‍රාණු සෛලය දැන් ඔන්න ඩිම්බේ ඇතුළට දාන්න යන්නේ. ඔන්න දැන් ඩිම්බේ ඇතුළටම සිදුරු කරා. දැන් අර ශුක්‍රාණු සෛලය ඩිම්බේ ඇතුළට නිදහස් කරනවා. ඉනතුරු නීඩල් එක එළියට ගන්නවා. දැන් ඔන්න ශුක්‍රාණු සෛලය ඩිම්බ ඇතුළට ගිහිල්ලා ඉවරයි. දැන් විභාජනය ආරම්භ වෙලා. හරි. පුම් ප්‍රාග්නියස්තිය ජයා ප්‍රාග්නියස්තිය කියන එකට එකතු වෙලා ද්විගුණ යුක්තාණු හැදෙනවා. ලංකාවටම රිවිෂන් දර්ශන උකුවිල රන්දීර් කරුණානායක, ෂිහාන් ප්‍රනාන්දු, මණ්ඩප පණ්ඩිතගේ, evings.lk.